Hi, welcome back to my channel. ඉතින් ඔයාලා කොහොමද? ඔයාලා හොඳින් ඉන්නවද? අද ව්ලොග් එකක් අරගෙන ආවා. අද ව්ලොග් එක තමයි මම ලයිබ්‍රරි යන දවසකුයි ඊට පස්සේ යුනිවර්සිටි එකේ ඔරියන්ටේෂන් දවසයි. ඉතින් මම දිගටම දැන් ව්ලොග්ස් කරන්න කියලා හිතාගෙන ඉන්නවා. ඔයාලා තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම ගිහලා සබ්ස්ක්‍රයිබ් කරලා එන්න. ඉතින් අද නොවැම්බර් 16 නෙමෙයි, අද නොවැම්බර් 15 වෙනිදා මම ලයිබ්‍රරි යන්න තමයි යන්නේ. ඊට කලින් මගේ චූටිම චූටි සිම්පල් මේකප් එක දාගෙන තමයි මම යන්නේ. මම මේකප් කරන එක්ස්පර්ට් කෙනෙක් නෙවෙයි. හැබැයි මම YouTube videos, Pinterest එකේ වීඩියෝස් එහෙම බලලා ටික ටික මේකප් කරන්න ඉගෙන ගන්නවා. මම මේ දවස්වල හිතන දෙයක් තමයි බ්‍රවුනිෂ් ස්කින් කලර් එකක්, ස්කින් ටෝන් එකක් තියෙන කට්ටිය කොච්චර ලකීද කියලා. මොකද එයාලට මේකප් කරපුවම ඇත්තටම හරිම ලස්සනයි. මගේ සාමාන්‍යයෙන් ගොඩක් තලලු යාළුවෝ මේකප් කරලා ඉන්නවා දැක්කම ඇත්තටම හරි ලස්සනයි කියලා හිතෙනවා. මොකද ඔයාලා තලෙළු ස්කින් එකක් තියෙනවා නම් කවදාවත් සුදු වෙන්න දඟලන්න එපා. මොකද ඔයාලගේ ස්කින් එක මාරම ලස්සනයි. ලිප්ස්ටික් එකක් ගෑවත් ඊට පස්සේ බ්ලෂර් එකක් දැම්මත් ඇත්තටම බ්‍රවුනිෂ් ස්කින් එකකට ගොඩක්ම ලස්සනයි. ඒ නිසා ඔයාලගේ ස්කින් කලර් එක වෙනස් කරගන්න හදන්න එපා. ඉතින් ළමයි ඔයාලා මේකප් කරන්න බිගිනර් කෙනෙක් නම් මේකප් කරන්න දැනගන්න ආසයි නම් සිම්පල් මේකප් එකක් දාන විදිහ මම කියලා දෙන්නම්. ඔයාලා කමෙන්ට් එකක් දාලා තියන්න. ඒතර මම දන්න දේවල් ඔයාලට කියලා දෙන්නම්. මම එක්ස්පර්ට් කෙනෙක් නෙවෙයි. හැබැයි ඉතින් දන්න දේවල් කියන්නම්. මේ දාන්නේ නම් සිම්පල් මේකප් එකක් නෙමෙයි, ඇත්තටම බොරු මේකප් එකක්. මොකද මම ලිප්ස්ටික් එකෙන් තමයි බ්ලෂර්ස් ඔක්කොම කරන්නේ. ෆවුන්ඩේෂන් ෆුල් ගාලා නැහැ. ඔව් නිකන් ඉතින් කැතට කැත යන්න බෑනේ ඉතින් පාරේ. ඒ නිසා පොඩක් ලස්සන වෙලා යනවා. ඉතින් මේකප් එක ලස්සනයිද කියලා කියන්න. අද මට රිටර්න් කරන්න තියෙන අන්තිම දවස පොත් දෙක. මම හොයාගෙන යන්නේ මොහාන් රාජ් මඩවලගේ පොත් ටිකක්. මොකද මං දැන් එයාගේ පොත් හතරක් පහක් වගේ කියවලා තියෙනවා. හතරක් විතර කියවලා තියෙනවා. එතකොට තව පොත් මොනවද කියලා හොයාගෙන තමයි යන්නේ. ඒ වුණාට ඇත්තටම මගේ වාසනාවට වගේ මට එදා නිල් කටරොළු කියන පොත හොයාගන්න පුළුවන් වුණා. ඔයාලා ඒක කියවලා තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. Hello. It's around 6:30 in the morning. I just woke up and today is the ACHRM orientation day at university. I have been waiting a whole year for this day and I'm so happy. Let's get ready. මේ නොවැම්බර් 16 වෙනිදා ඔරියන්ටේෂන් එකේ වීඩියෝ ක්ලිප්ස් ගොඩක් මට ගන්න බැරි වුණා. හැබැයි පුළුවන් වෙලාවට මම ටිකක් ගත්තා. ඉතින් අපිට අද කැම්පස් එක ගැන, ඊට පස්සේ අපේ සබ්ජෙක්ට්ස්, මාක්ස් දෙන විදිහ, අසයින්මන්ට්ස්, එතකොට LMS එකට MyOUSL log වෙන විදිහ ඒවා මේවා ගොඩාක් කියලා දුන්නා. ඊට පස්සේ මේ ෆැකල්ටි එකේ දෙන්නෙක් හරිම ලස්සනට සිං කරා. මං මාරම ආස සින්දුවක් ළමයි. මට හිතා ගන්න බැරි වුණා සින්දු කියද්දි කොච්චර ලස්සනද කියලා ඇත්තටම. කොහොම හරි අපිට මේ සින්දු කියලා ඉවර වුණාට පස්සේ අපිට බ්‍රේක් එකක් ලැබුණා. අපිට රිෆ්‍රෙෂ්මන්ට් ලැබුණා. ඉතින් ඔහොම තමා වුණේ. මේක ඇතුළ හරිම ලස්සනයි. ගස් වැල් වවලා හරිම ලස්සනයි. මං නිකන් පේරාදෙණිය ගාඩන් එකට ගියා වගේ දැනුණා. ඉතින් මම දිගටම ව්ලොග්ස් අරන් එනවා. ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒ වගේම ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් අපි දැන් වීඩියෝ එකේ අන්තිම වෙනකන් ඇවිල්ලා ඉන්නේ. වීඩියෝ එක අන්තිම වෙනකන් බැලුවට ඔයාලට thank you so much..